වසර 2500කට පෙර භගවත් තථාගතයන් මේ මිහි මත පහළව දහම් ගඟුලෙන් ලොව සනසාලූහ. ලොව පවතින තාක් ඒ ගංගාවෝ සත්‍යය සොයන්නන්ගේ දම් පවස නිවාලමින් අනවරතයෙන් ගලා බසිනු නිසැකය. ඔබම ඔබගේ ආලෝකය වන්න. බුදු ගුණ තුළ ඔබේ විමුක්ති මාර්ගය අවදි කරගන්න. නොපමාව නැගී සිටින්න. ධර්ම මාර්ගයෙහි හැසිරෙන්න. එළඹ සිටි සිහියෙහි පසුවන්න. ඔබම ඔබගේ විමුක්තිදායකයා වන්න. ඔබ වටා පවතින සියල්ල සදා නොපවතින සුළුය. ඒ නිසා වීර්යයෙන් කෙලෙස් සතුරා පරදවන්න. පරාජයෙන් පසුබට නොවන්න. උත්සාහය අත නොහැර නොනැවතී ඉදිරියටම යන්න..